මට නම් දැන් හොඳටම ෂුවර් මං කාටවත් කරදරයක් නැති මිනිස්සෙක් කියලා. අඩුම තරමේ මටවත්. මොකද කිව්වොත් මට දැන් ජීවිතේ මෙහෙම වෙන්නම ඕනේ, අරම වෙන්නම ඕනේ කියලා කිසිම බලාපොරොත්තුවක් නෑ. මම දැන් ඉන්නේ සතුටිනුත් නෙමෙයි, දුකිනුත් නෙමෙයි. ඒ සමහරක් විට මට තියෙන දේවල් නැති වුණත්, අලුතෙන් දේවල් මැවෙන්නේ නැති වුණත් මට ඒක ගානක් නැති හින්දා වෙන්න ඇති. ඒ කොහොම වුණත් මං දැන් එක දෙයක් දන්නවා. මම හිතුව තරම්, මිනිස්සු කිව්ව තරම් මං නරක කෙනෙක් නෙමෙයි කියලා. මම හිතනවා මම හිතුවා වගේ කාටත් කරදරයක් නැති ජීවිතයක් මම දැන් ගත කරනවා කියලා..